ශ්‍රී ලංකාවේ උතුරු මැද පළාතේ ස්වභාව ධර්මය හුස්ම ගන්නා අරුම පුදුම තැනක් තියෙනවා. ඒ තමයි මින්නේරිය වැව. අතීතයේදී රජවරුන්ගේ දුර දක්නා නුවණින් නිමවුණු මේ වැව අදත් ජීවිත දහස් ගණනකට ජීවය ලබා දෙයි. ඉර බැස යන වෙලාවේ වැල් තීරයේ රන් පැහැය හරහා මැදින් ඇවිදින අලි රැළ, ඒ දර්ශනය බලනකොට කාලය නවතිනවා වගේ හැඟීමක් එනවා. මින්නේරිය වැව කියන්නේ ජලය විතරක් නෙවෙයි, ඉතිහාසය, සංසුන් බව හා ස්වභාව ධර්මයේ හදවත එකට එකතු වෙලා තියෙන තැනක්. ඔයාට නිශ්ශබ්දතාව අහන්න, ස්වභාව ධර්මය දකින්න, සත්‍ය සුන්දරත්වය හැඟෙන්න ඕනේ නම් එක්වරක් හරි මින්නේරිය වැවට එන්න.